සුබදසක් ඔයාලා හැම දෙනාටම ඔයාලා වදස් ගොඩක් සාදනෙන් ආදරෙන් පිළිගන්නවා ක්‍රියේටිව් බ්‍රයිට් ගෙන අලුත් මලුත් වීඩියෝ එකකට. ඉතින් අද මම ඔයාලට ගෙනත් තියෙන්නේ ඔයාලා මූණ පෙන්වන්න නැතුව ඔයාලා කොහොමද YouTube channel එකක් කරන්නේ ඒක කොහොමද කරන්නේ කියලා දෙන්න තමයි අද මම ඔයාලට මෙතනට ආවේ. ඉතින් අපි බලමු මේක කොහොමද කරන්නේ ඔයාලා මූණ පෙන්වන්න නැතුව කොහොමද කරන්නේ කියලා. ඉතින් මම ඔයාලට ඉස්ලාම් පෙන්වන්නම් channel දෙකක්. ඉතින් මේකෙන් අපි බලමු මොනවද මේ කට්ටිය කරලා තියෙන්නේ කොහොමද යාළගේ වැඩ කියලා. ඉතින් මේ පෙන්වන විදිහට ඔයාලා බලන්න පුළුවන් මේකේ ගොඩක් කට්ටිය බලලා තියෙනවා views තියෙනවා. ඒකට ඔයාලා බලන්න පුළුවන් මේ channel එකට කී දෙනෙක් ඇවිල්ලා තියෙනවද මේක පටන් ගත්තේ කොයි කාලෙද. ඒ වගේ දේවල් ඔයාලට මේ channel වලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඉතින් මේ වගේ කොටින් කියලා තියෙන්නේ riddles කියන්නේ නිකන් ප්‍රශ්න මොනවද ඒවට කියන්නේ ප්‍රහේලිකා වගේ දේවල් එතකොට ප්‍රස්තාව පිල්ල වගේ දේවල් තමයි මෙයාලා මේකේ දාන්නේ. ඉතින් මෙයාලා මේක කරන්නේ short videos focus කරලා මෙයාලා channel එක කරන්නේ. ඉතින් මෙයාලගේ channel එකේ views subscribe දැක්කම ඔයාලා පේනවා ඇති කොහොමද මේක වෙන්නේ කියලා. ඉතින් මේකෙන් ආදායමක් ගන්න පුළුවන්. එතකොට අපි බලමු social blade එකට ගිහිල්ලා මෙයාලේ earning කොහොමද කියලා. සාමාන්‍යයෙන් $711 කියමුකෝ අපි යවමු. ඉතින් මාසෙට $711 ඇතිද මදිද කියලා ඔයාලා තීරණය කරන්න. හරිද? ඉතින් අපි බලමු. එතකොට මේකේ තියෙන අවසානට ගත්ත earning එක එතකොට $22යි ඒ දවසට අරන් තියෙන්නේ. ඒ වගේ දේවල් ඔයාලට මේකෙන් බලන්න පුළුවන්. ඒ කියන්නේ මේ channel එකට ගියොත් එහෙම ඔයාලට $58ක් තියෙනවා අවම. ඉතින් ඔයාලා හිතන්න $58ක් මාසෙට කොහොමද කියලා. ඉතින් මේ නිකන් ඉන්න එකේ $58ක් හම්බුනාම කොහොමද කියලා ඔයාලා ඉතින් හිතලා බලන්න ඔයාලට කරන්න පුළුවන් නම් කරගෙන යන්න. මේක මහලුකමාරු දෙයක් නෙමෙයි. ඉතින් මම කියලා දෙනවා ඔක්කොම A to Z කොහොමද මේක ඔයාලා කරගෙන යන්නේ කියලා. අපි බලමු කොහොමද මේක කරන්නේ කියලා. ඉතින් මේ වගේ ආදායමක් ගන්න ඔයාලට ගන්න තියෙන්නේ හරිම පොඩි වැඩක්. ඉතින් මං කියලා දෙන එක කරොත් ඔයාලට කිසිම මහන්සියක් නැතුව අඩු කාලෙකින් වීඩියෝස් ඔයාලට ඇති තරමක් හදාගන්න පුළුවන්. හරිද? ඇති තරම. ඉතින් අපි යමු වීඩියෝ එකට. ඉස්සලාම ඔයාලා යන්න ඕනේ ChatGPT එකට. ChatGPT එකට ගිහිල්ලා ඔයාලා බලන්න ඕනේ මගේ description එකේ තියෙනවා මං දාලා තියන්නම් මේ prompt එක. ඉතින් ඔයාලා කැමති නම් ඒක වෙනස් කරලා පොඩ්ඩක් එහාම කරලා ඔයාලට ගන්න පුළුවන්. හරිද? ඉතින් මම මේ විදිහට පොඩ්ඩක් ඒක වෙනස් කරලා හදලා ඔයාලට පෙන්නන්න. මේකෙන් කරන්නේ riddles generate කරගන්නවා අපි ඉස්සලාම ChatGPT එකට කියලා. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේ විදිහට generate වෙනවා reels. මම දැන්ට 5යි ගත්තේ. කියන්නේ මට reels 5ක් generate කරලා දෙන්න කියලා විතරයි මම කිව්වේ. ඔයාලට කැමති නම් 300ක් 500ක් 1000ක් උනත් ගන්න පුළුවන්. ඉතින් ඊළඟට තියෙනවා ඔයාලට Excel sheet එකක් open කරගන්න. Excel sheet එක open කරගෙන ඒකට ඔයාලා මේ හදාගත්තේ වගේ tiles hook description ඒ පොඩි ටික දාලා answer ටික දාලා මේ ඔයාලා හදා ගන්න ඕනේ මේ විදිහට Excel sheet එක ඔයාලගේ data ටික ඔක්කොම දාගෙන තියාගන්න. එහෙම නැත්නම් ඔයාලා මේ ChatGPT එකේ තියෙද්දිම ඔයාලට වැඩේ කරගන්න පුළුවන්. ඉතින් මම මගේ ලේසියින්ද මේකට දාගන්නවා. ඉතින් ඔයාලා කැමති විදිහට මේ data ටික තියාගන්න පුළුවන්. හරිද? මම ඉස්සරහට කියන්නම් කොහොමද ඔයාලා මේ data ටික කෙලින්ම වීඩියෝ එකට import කරන්න කියලා. ඉතින් මේ විදිහට ජෙනරේට් කරගත්තට පස්සේ ඔයාලට ඊළඟට යන්න ඕනේ canva එකට. ඔයාලා ගිහිල්ලා සර්ච් කරන්න ඕනේ මොබයිල් වීඩියෝ කියලා. ඉතින් මේ විදිහට මම සර්ච් කරගන්නම් මොබයිල් වීඩියෝ කියලා. ඔයාලට බලා ගන්න පුළුවන් අපිට වීඩියෝ ටෙම්ප්ලේට් එකක් හම්බ වෙනවා. හරිද?
ඔයාලා ඊට පස්සේ මෙතන උඩ පේනවානේ සර්ච් බාර් එක. සර්ච් බාර් එකට ගිහිල්ලා සර්ච් කරන්න riddle quiz කියලා. හරි riddle කියලා හරි ඒ විදිහට සර්ච් කරන්න. මම මෙතන riddle quiz කියලා සර්ච් එකක් දාගන්න. එතකොට ඔයාලා පේනවා ඉතින් මෙතන ටෙම්ප්ලේට් ගොඩක් තියෙනවා. අර මම පෙන්නන විදිහට ඔයාලා දැක්කා ඇති මේ වගේ ගොඩක් ටෙම්ප්ලේට් තියෙනවා. ඉතින් මම මේකෙන් මේ විදිහේ කැමති ටෙම්ප්ලේට් එකක් තෝරගෙන ඔයාලට වීඩියෝ එක හදලා පෙන්නන්න. ඉතින් ඔයාලට පුළුවන් අර අපි ජෙනරේට් කරගත්ත රීල්ස් ටික මේකට ඇඩ් කරන්න ටයිටල් එක, එතකොට හුක් එක, බොඩි එක, ආන්සර් ටික අපිට කැමති විදිහට හදා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මම මේ වීඩියෝ හදන හැටි කියලා දෙන්න ඕනේ නැහැ. ඉතින් ඔයාලා මේක පුළුවන් නම් තනි වීඩියෝ එකක් විදිහට හදාගන්න. මම මේ කොටස් 3ක් තියෙන විදිහට හදාගෙන තින්නේ. ඉතින් ඔයාලා මේක තනි වීඩියෝ එකක් තියෙන විදිහට හදාගත්තොත් ඔයාලට ගොඩක් ලේසි වෙයි. ඉතින් ඔයාලා canva එකෙන් වීඩියෝ එකක් හදන්න දන්නේ නැත්නම් කියන්න මම ඒක සම්පූර්ණ කියලා දෙන්නම්. ඉතින් මම දැන්ට මේ ටික මේ විදිහට හදාගන්නවා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මං හදාගත්ත රීල්ස් එක. ඉතින් ඊළඟට යන්න තියෙන අපිට මේකට ගිහිල්ලා අපි කරන්න ඕනේ අපි හදාගත්ත Excel sheet එක තියෙනවනේ. Excel sheet එක මේකට import කරගන්න ඕනේ. ඉතින් ඉස්සලාම මේකට කරන්න ඕනේ යන්න මේක apps කියලා තියෙනවා. ඒකට apps වලට කියලා තියෙන එකට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් bulk create කියලා තියෙනවා. ඉතින් ඔයා bulk create වලට ගිහිල්ලා මේකේ import manual කියන එක ඔයාලට අරගෙන ඔයාලට අර ගත්ත ChatGPT එකෙන් ගත්ත reels ටික manual මේකට දාගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට අර මං කියෝ විදිහට Excel sheet එකක් තියෙනවා නම් කෙලිම මේකට upload කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට තව දෙයක් කියන්න ඕනේ මේක යූස් කරන්න සමහර විට canva pro එක ඕන වෙනවා. ඉතින් මම canva pro එක ගන්න විදිය 100% free ගන්න විදිය මම ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම්. ඔයාලා කැමති නම් යටින් කමෙන්ට් එකක් දාන්න canva pro කියලා. එතකොට මම මේ වීඩියෝ එක අරන් එන්නම්. මම දැන් යූස් කරන්නේ canva pro. මම මේක සල්ලි දීලා ගත්තේ නෑ. 100% free ගන්නේ. ඔයාලට පුළුවන් මේ විදියට canva pro එක ගන්න. ඉතින් මේ විදිහට එන්ටර් කරගත්තට පස්සේ දන් දුන්නාට පස්සේ අපිට එනවා මේ විදිහට ඊට පස්සේ අපිට කරන් තියෙන්නේ මේක data ටික කනෙක්ට් කරගන්න. data ටික කනෙක්ට් කරගන්න අපි title එක තෝරලා connect data කියන එකට ගිහිල්ලා title එකයි hook එකයි ඒ ටික අපි කනෙක්ට් කරගමු. මෙතනින් connect data ගිහින්. ඉතින් ඔයාලා බලන් ඉන්නවා මේක හරියට කරන්න. ගාන්ට ඒ ටික ටයිටල් ටික සෙට් කරගන්න. මම දැන් ඔයාලට පෙන්නන්න විදිය විතරක් මේ ටික මේ ඩමි වීඩියෝ එකක් විතර තමයි කරන්නේ. ඉතින් ඔයාලා කරන විදිය තේරුම් නැත්තම් මට කමෙන්ට් එකක් දාන්න.
ඉතින් මම දැන්ට දෙකක් විතරක් ඉම්පෝට් කරගෙන මේක ජෙනරේට් කරගත්තා. ඉතින් ඊළඟට ඔයාලා තියෙන්නේ මෙතන ඩවුන්ලෝඩ් වලට ගිහිල්ලා ඩවුන්ලෝඩ් සෙපරේට් කියන එක දෙන්න. ටික් එක දාලා ඩවුන්ලෝඩ් දෙන්න. එතකොට ඔයාලට වීඩියෝ වෙනම ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඔයාලා වීඩියෝ 100ක් දැම්මත් 100ම වෙනම ඩවුන්ලෝඩ් වෙලා එනවා. එහෙම ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරන්න canva pro එක තියෙන්න ඕනේ. ඉතින් canva pro එක ගන්න වීඩියෝ එක ඕන නම් ඔයාලා කමෙන්ට් කරන්න මම අරගෙන එන්න. ඊපස්සේ ඔයාලට ගන්න තියෙන්නේ මේක කෙලින්ම ගිහිල්ලා YouTube එකට අප්ලෝඩ් කරන්න. ඔයාලා මේක අප්ලෝඩ් කළා මාසයක් විතර බලන්න ඔයාලගේ රිසල්ට් එක කොහොමද කියලා. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකෙන් දෙයක් ගත්තා නම් පහලින් කමෙන්ට් කරලා මේක වැදගත් නම් ඔයාලා subscribe කරලා channel එක support එකක් දෙන්න. අපි ගිහින් ඉන්න. සුබ දවසක්.